ඉංග්‍රීසි ක්ලාස් එකකට යන්නේ නැතුව ඉංග්‍රීසි ඉගෙන ගන්න මේ වාක්‍ය විෂය හොඳටම ඇති. ඒ නිසා මේක ඉවරනකම් බලන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. මම ගියා එක මාරු කරන්න ඇඳුමක් ගත්තා වෙන්න පුළුවන්. මොනවා හරි වැඩි දෙයක් ගත්තා වෙන්න පුළුවන්. මම කල්ලිකුත් වෙච්ච දෙයක් ගත්තා වෙන්න පුළුවන් කොහොම හරි. මම ගියා එක මාරු කරන්න I went to exchange it. exchange කියන්නේ හෝ මාරු කරනවා කියන එක. I went to exchange it. මම මේක මාරු කරන්න ගියා. අසනීපයකට බෙහෙත් ගන්න ડોක්ටර් ළඟට ගියාම ડોක්ටර් අහන ඉස්සෙල්ලම දේ තමයි මොකද්ද ඔයාගේ අසනීපේ? මොකද්ද ඔයාගේ අසනීපේ? What is your illness? illness කියන්නේ අසනීපේ කියන එක. What is your illness? එතකොට ඇහුවොත් නිකමට හරි එයාගේ අසනීපේ මොකද්ද? What is her illness? What is her illness? ඇයගේ අසනීපේ මොකද්ද? ડોක්ටර් සාමාන්‍යයෙන් කියනවා කෑම වේලකට පස්සේ තමයි බෙහෙත් ගන්න කියලා කියන්නේ. බෙහෙත් ටික බොන්න කියලා කියන්නේ. He told me to take 2 tablets. 2 tablets කියලා කියන්නේ ටැබ්ලට් දෙකක් after meal. after meal කියන්නේ කෑමෙන් පස්සේ. He told me to take 2 tablets after meal. එයා මට කිව්වා කෑමෙන් පස්සේ ටැබ්ලට් දෙකක් බොන්න එහෙම නැත්නම් ගන්න කියලා. ඔයා ડોක්ටර් කෙනෙක් හම්බෙන්න ගියාද? අසනීපයක් තියෙනවා අනිවාර්යයෙන්ම කරන්න ඕන ડોක්ටර් කෙනෙක් හම්බෙන්න යන්නේ කෙනේ. අසනීපේ හොඳ වෙන්නේ නැත්නම් පැරඩෝල් ගත්තට හරියන්නේ නැත්නම් කොහොමද ડોක්ටර් කෙනෙක් හම්බෙන්න යන්න ඕන? Did you meet the doctor? ඔයා ડોක්ටර් කෙනෙක් හම්බෙන්න ගියාද? ડોක්ටර් කෙනෙක්ව හම්බ වුණාද? Did you meet the doctor? අපි හැමෝත් එයා ડોක්ටර් කෙනෙක් හම්බ වෙන්න ගියාද? Did he meet the doctor? Did he meet the doctor? ඇඳුමක් පැළඳුමක් මාරු කරගන්න යනකොට අනිවාර්යයෙන්ම ෂොප් එකකින් අහනව නේද? බිල ගෙනාවද? බිල ගෙනාවද කියලා. ගත්ත බිල ගෙනාවද කියලා අහනවා. Did you bring the bill? Did you bring the bill? බිල ගෙනාවද? බිල ගෙනාවද? එයා බිල ගෙනාවද? Did he bring the bill? Did he bring the bill? එයා බිල ගෙනාවද? ඔහු බිල ගෙනාවද? I want to exchange it. I want to exchange it. මට ඒක මාරු කරන්න ඕනේ. exchange කියන්නේ මාරු කරනවා කියන. I want to exchange it. She wants any एक वचन නිසා. She wants to exchange it. She wants to exchange it. It is too big for me. It is too big for me. ඒක මට ගොඩක් ලොකුයි. ඔයා ෂර්ට් එකක් ගත්තා කියන්නේ ඔයා ගම්ම ගිහලා ඔයාලා ෂර්ට් එකක් ගන්නවා. හැබැයි ෂර්ට් එක ගත්තට ඔයාගේ සයිස් එක හරියටම දන්නේ නැති නිසා ගෙදර ඇවිල්ලා ඇඳලා බලනකොට මොකද වෙන්නේ? ලොකු වැඩි ෂර්ට් එකක්. එතකොට එහෙම වුණාම කියනවා ඔයාලට කියන්න ඕන ෂර්ට් එක ලොකු වැඩි කියලා. It is too big for me. ඒක ගොඩාක් මට ලොකුයි. ලොකු වැඩි කියන එක තමයි. It is too big for me. මම ෂර්ට් එකක් ගත්තා රුපියල් 750කට. එහෙම කියලා කියනවනේ. සමහර රුපියල් 1000කට මම ෂර්ට් එකක් ගත්තා. 1500කට ෂර්ට් එකක් ගත්තා. කොහොම හරි මෙතන කියන්නේ I bought a shirt for 750 rupees. I bought කියන්නේ මිලදී ගත්තා කියන එක. A shirt for 750 rupees. මම ෂර්ට් එකක් මිලදී ගත්තා. ෂර්ට් එකක් ගත්තා රුපියල් 750කට. ටවුමකට ගියොත් සිංගමන් යදෙන අය ගොඩක් ඉන්නවනේ පේමන්ට් එකේ. ඉතින් මමත් දැක්කයි ඔය කෙනෙක්. There was a beggar on the payment. On the payment කියන්නේ payment එකේ සිංගමන් යදෙන කෙනෙක් හිටියා. There was a beggar on the payment. payment එකේ සිංගමන් යදෙන මිනිහෙක් හිටියා. There was a beggar on the payment. There is a dentist at the junction. There is a dentist කියලා කියන්නේ දත් දොස්තර at the junction. හන්දියේ dentist කෙනෙක් ඉන්නවා. මම නැත්නම් dental එකක් දාගෙන දන්ත ශල්‍යකාරයෙක් දාගෙන dentist කෙනෙක් ඉන්නවා හන්දියේ. There is a dentist at the junction. He has to meet a dentist. dentist කියන්නේ දන්ත ශල්‍ය වෛද්‍යවරයා කියන එකනේ. ඉතින් දතේ කැක්කුමක් තියෙනවනේ අනිවාර්යයෙන්ම කිසිම බෙහෙතකට ඇරෙන්නේ නැත්තම් හරියන්නේ නැත්තම් හොඳ වෙන්නේ නැත්තම් අනිවාර්යයෙන්ම ඔයා යන්න ඕන dentist කෙනෙක් ගාවට. He has to meet a dentist. He has to meet a dentist. එට දත් දොස්තර කෙනෙක් ගාවට dentist කෙනෙක් ගාවට යන්න සිද්ධ වෙනවා. He has a toothache. He has a toothache. toothache කියලා කියන්නේ දතේ කැක්කුමට. එතකොට එයාට දතේ කැක්කුමක් තියෙනවා. ඇයට දතේ කැක්කුමක් තියෙනවා. She has a toothache. මට දතේ කැක්කුමක් තියෙනවා. I have a toothache. I have a toothache. අම්මට දතේ කැක්කුමක් තියෙනවා. Mother has a toothache. ඔය වගේ වෙනස් කරලා කියන්න පුළුවන්. toothache කියලා කියන්නේ දතේ කැක්කුමට. Say it again. Say it again කියලා කියන්නේ ආයෙත් කියන්නේ. කවුරුහරි කියන දෙයක් ඇහුන්නේ නැත්නම් ආයෙත් ඒක කියන්න මට හරියට ඇහුන්නේ නැහැ. Say it again. ආයෙත් කියන්න. Say it again. ආයෙත් ඒක කියන්න. She will come today. ඇය අද ඒවි. එයා දෙයි කියලා කියනවනේ. She will come today. එතකොට ඔහු අද එයි. He will come today. මම අද එන්නම්. I will come today. මම අද එන්නම්. මේ වගේ වෙනස් කරලා කියන්න පුළුවන්. ඒ වගේ කිව්වොත් එහෙම තාත්තා දෙයි. Father will come today. Father will come today. How do you know? How do you know? කොහොමද ඔයා දන්නේ? කොහොමද ඔයා දන්නේ? කවුරු හරි කිව්වද කොහොමද ඔයා දන්නේ? How do you know? අපි ඔක කොහොමද අහන්නේ?
කොහොමද එයා දන්නේ? How does she know? How does she know? කොහොමද එයා දන්නේ? කොහොමද ඔහු දන්නේ? How does he know? How does he know? කොහොමද ඔහු දන්නේ? කතා කර කර ඉන්න ගොඩක් අය කතා කරන්න දෙන්නෙම නෑ. ඊට පස්සේ ඔයා කියනවා මට ඉස්සෙල්ලා කතා කරන්න ඉඩ දෙන්න. මට ඉස්සෙල්ලා කතා කරන්න ඉඩ දෙන්න. Let me speak first. Let me speak first. මට ඉස්සෙල්ලා කතා කරන්න ඉඩ දෙන්න. ඔයාට කියන්න ඕන නම් ඔහුට ඉස්සෙල්ලා කතා කරන්න ඉඩ දෙන්න. අපි ඔක්කොම නිහඬ වෙලා ඔහුට ඉස්සෙල්ලා කතා කරන්න ඉඩ දෙමු. Let him speak first. Let him speak first. ඔහුට ඉස්සෙල්ලා කතා කරන්න ඉඩ දෙන්න. I don't know you. I don't know you. මම ඔයාව දන්නේ නෑ. මම ඔයාව දන්නේ නෑ. I don't know you. මම එයාව දන්නේ නෑ. I don't know him. I don't know him. මම එයාව දන්නේ නෑ. මම ඇයව දන්නේ නෑ. I don't know her. I don't know her. මම සමන්ව දන්නේ නෑ. I don't know සමන්. I don't know සමන්. මම සමන්ව දන්නේ නෑ. මේ විදිහට වෙනස් කරලා ඔයාට කියන්න පුළුවන්. අපි මෙන්න මෙහෙමත් අහන වෙලාවල් තියෙනවද? මොකක් හරි ප්‍රශ්නයක්ද? මොකක් හරි ප්‍රශ්නයක්ද කියලා අහන වෙලාවල් තියෙනවා. ඒක අපි අහන්නේ any problem. Any problem කියලා අහනවා නේද? Any problem. මොකක් හරි ප්‍රශ්නයක්ද? Any problem. Don't be late. Don't be late. පරක්කු වෙන්න එපා. මේක පරක්කු වෙන ඕන කෙනෙකුට කියන්න ඕන දෙයක්. හදිසිම කාරණාවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කියන්න ඕන. පරක්කු වෙන්න නම් එපා. Don't be late. Don't be late. පරක්කු වෙන්න එපා. When will he come? ඔහු එන්නේ කීයටද? ඔහු එන්නේ කවද්ද කියලාද ඔය දෙකටම අහන්න පුළුවන්. When will he come? When will she come? ඇය එන්නේ කවද්ද? ඇය එන්නේ කීයටද? When will he come? මම තරඟය පෙරදුනා. I lost the competition. I lost the competition. Competition කියන්නේ තරඟය. I lost the competition. මම තරඟය පෙරදුනා. lost කියන්නේ පෙරදුනා කියන එක. You should be here by 7:30. ඔයා හරියටම 7:30 වෙනකොට මෙහෙ ඉන්න ඕන. ඔයා 7:30 වෙනකොට මෙහෙ ඉන්න ඕන. මොකක් හරි විශේෂ දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයා ඉන්න ඕන දෙයක් නම් ඔයා 7:00 වෙනකොට අනිවාර්යයෙන් මෙහෙ ඉන්න ඕන. You should be here by 7:30. You should be here by 8. You should be here by 8. 8 කියලා කියන්නේ ඔයා 8 වෙනකොට මෙහෙ ඉන්න ඕන. You should be here by 7:30 කියන්නේ 7:30 වෙනකොට ඔයා මෙහෙ ඉන්න ඕනේ.